विपक्ष नायक सजित प्रेमदास संकल्पयक मत क्रियात्मक सक्वल सुखुरु पंति कामर लबादी मे वेडसटहणे 103 अधियर पोलोन्नरुव सेवा मुक्त कंदवुर महाविद्यालय केंद्र कर गणिमिन पवत्तुना एम विद्यालयट रुपया लक्ष 10क वटिना सुखुरु पंति कामर उपकरण लबादी मसितु केरुणे विपक्ष नायक सजित प्रेमदास प्रधानत्वेन मम ओबट प्रकाश करन्न कमति सुखुरु गोविया संकल्पे अपि अपे रटे आरंभ करनवा तमंगे अते तिबेन स्मार्टफोन एकेन අතරමැදියන්ගෙන් බැහැරව ඍජුව දේශීය වෙළඳ පොළටත් අපනයන වෙළඳ පොළටත් සම්බන්ධ වෙලා තමන්ගේ නිෂ්පාදනවලට ඉහළ ස්ථාවර මිලක් ලබා ගැනීමේ අවස්ථාව හැම ගොවියෙක්ම නව තාක්ෂණයෙන් සන්නද්ධ කරලා නව ක්‍රමවේදවලින් සවිබල ගන්න මේ රටේ ගොවි ජනතාවට ලබා දීමේ ප්‍රමුඛතම පියවර අපේ රජයක් තුළ අපි ක්‍රියාත්මක කරනවා සමහරු මම මේ කියන කරුණු කාරණාවලට විරුද්ධව කතා කරයි සමහරු කියයි මේ තියෙන ක්‍රමයේම හොඳයි කියලා ඒ තියෙන ක්‍රමයේම හොඳයි කියන මහා සමාජවාදී විප්ලවකාරයෝ තමන්ගේ දුව දරුවව යවන්නේ රජයේ පාසලට නෙවෙයි පෞද්ගලික පාසලට මහ ලොකුට කියා ගන්නවා ජනතාවාදී ජනහිතකාමී වමේ නායකයෝ කියලා වාමාංශිකයි කියලා තමන් රටට වාමාංශික වුණාට තමන්ගේ පවුලට දූ දරුවන්ටත් වාමාංශික නැහැ ධනවාදී මේක තමයි රටේ ක්‍රියාත්මක වෙන දෙබිඩි දේශපාලන දිව දෙකේ දේශපාලන රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න